ගාඩන් එකේ YouTube channel එකට ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගේන්නේ කොහොමද ලස්සනට ඕක්‍රිඩ් රාක්කයක් සාදාගන්නේ සහ ඊට අමතරව ග්‍රීන් වෝල් එක. දැන් මගේ දකුණු පැත්තේ තියෙනවා ලස්සනට ඕක්‍රිඩ් රාක්ක. ඊට අමතරව මේ ගාඩන් එකේ ග්‍රීන් වෝල් එකකුත් දැන් මෙතන සාමාන්‍යයෙන් ලොකු අවුවක් නැහැ. දැන් මෙතන ගත්තොත් මේ උඩින් ට්‍රාන්ස්පරන්ට් ෂීට් එකක් දාලා තියෙන්නේ. නමුත් අපි ඒ තියෙන අවුවෙන් සාමාන්‍ය අවුවක් වැටෙන්නේ ඒකෙන් ප්‍රයෝජනෙ අරගෙන මැලේසියන් ග්‍රාස් එක දාලා තියෙනවා. ඉතින් මැලේසියන් ග්‍රාස් එකට සාමාන්‍ය මද අවුවේ වුණත් හැදෙනවා. හැබැයි කෝට් යඩ් වගේ ඒවට ඕගොල්ලන්ට දාන්න බෑ. ඉතින් ඊට අමතරව මේකට අපි ඉන්ඩෝ ප්ලාන්ට්ස් ඇන්තූරියම් ඊළඟට කැලතියා ඩිෆන් බගය ඒ වගේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් වලින් තමයි මෙතන ඇරේන්ජ්මන්ට් එක දීලා තියෙන්නේ. ඉතින් මෙතනින් ගෙට එන්ට්‍රන්ස් එකට පාත් එක විදිහට ගල් ඩිසයින් එක ආටිෆිෂල් ස්ටෝන් යනවා. ඊට දෙපැත්තෙන් තනකොළ තියෙනවා. ඉතින් මේ පාත් එකයි මේ පැල ඇරේන්ජ්මන්ට් එකට පස්සේ අපි ඊට පස්සේ යන්නේ ඊළඟට මේන් ගාඩන් එකට. ඒකේ තමයි ග්‍රීන් වෝල් එක තියෙන්නේ. අපි බලමු මේන් ගාඩන් එකේ කොහොමද ඩිසයින් එක තියෙන්නේ කියලා. ඔව් අපි දැන් මේන් ගාඩන් එකට එනකොට මගේ වම් පැත්තෙන් මේ කෝලියාස් මලුයි කුරු පිහිඹියක් නැත්තම් ඇවෝඩියා වලින් ලස්සන්ට මෙතන වැටක් වගේ හදලා තියෙනවා. ඒ වැටට සෝලර් ලයිට් වලින් තමයි ලයිටිංగ్ සිස්ටම් එක ගිහිල්ලා තියෙන්නේ. මොකද එතකොට වැටිය දිගේ මේ සෝලර් ලයිට් වල ලොකු එළියක් නැහැ. මෙතෙන්දී අර කරන්ට් බිලත් ඉතුරු වෙනවා. ඉතින් ඒ හින්දා තමයි සෝලර් ලයිට් වලින් මෙතන ලයිටිං ඇරේන්ජ්මන්ට් එක ගිහිල්ලා තියෙන්නේ. ඊට අමතරව මගේ දකුණු පැත්තෙන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන තියෙනවා ග්‍රීන් වෝල් එක. ඉතින් මේ ග්‍රීන් වෝල් එකේ ගත්තොත් ග්‍රීන් වෝල් එක නිකන් රූප රාමුවක් විදිහට හයිලයිට් වෙන්න අපි කලර්ෆුල් වෝල් ස්ටෝන් එකක් වටේ ගිහිල්ලා ඊළඟට මෙතෙන්ට අවුවත් වැටෙන හින්දා ලස්සනට මල් පිපෙන ශාකත් විසිතුරු පත්‍ර ශාක වලින් තමයි ඩිසයින් එක ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේ ග්‍රීන් වෝල් එකෙන් පස්සේ තියෙනවා මල් පාත්තිය. දැන් මේ මල් පාත්තිය ඕගොල්ලෝ ගත්තොත් මල් පිපෙන ශාකත්. ඒ කියන්නේ දැන් මේක කොළඹ පරිසරයේ වුණාට මේකේ ඕක්‍රිඩ්, රෝස, ඒ වගේ කපුරු වගේ ශාකත් මේ මල් අතර මික්ස් කරලා තියෙනවා. ඉතින් අර හොඳ නඩක්තුවක් තියෙනවා නම් ඕගොල්ලන්ට ඒ වගේ ශාක වුණත් ලස්සනට මේ හදා ගන්න පුළුවන්. ඉතින් මේ දැන් මේ ගත්තොත් දැන් මෙතනම ගත්තොත් තියෙනවා රෝස මල් වර්ග දෙකක්. නමුත් ඒවා හොඳට මල් පිපිලා තියෙනවා. ඉතින් නමුත් නුවරඑලි පරිසරයට මල් ලොකු වෙන්නේ නැහැ. නමුත් හොඳින් මල් එනවා. හැබැයි ඒකට නිසි නඩත්තුවක් අත්‍යවශ්‍යයි. ඉතින් අපි මේ පාත්තිය මෙහෙම ගිහින් මේ කෝණ එක හයිලයිට් වෙන්න මෙතන රවුමට කරලා තියෙනවා. ඒකනත් වෝල් ස්ටෝන් එකක් තමයි මේ පාත්තිය අල්ලලා තියෙන්නේ. ඊළඟට මෙතන මේ හවස් වරුවේ ඉඳගෙන ඉන්න විවේකී සුවේ ඉන්න වෙනම ලොකේෂන් එකකුයි බෙන්ච් එකක් තියෙනවා. දැන් මේ බෙන්ච් එකේ ගත්තොත් මේ බෙන්ච් එකේ මේ ඒරියා එකේ Tamanට ඉඳගෙන පොතක් කියව හරි කියවලා නැත්තම් මේ ගාඩන් එකේ එන කුරුල්ලෝ සමනල්ලු ඒ සුන්දරත්වයේ නරම ඉන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ බෙන්ච් එකෙන් හැම පැත්තෙම පාත් දීලා තියෙනවා. ඊට අමතරව දැන් අතන ගත්තොත් මේ කොස් ගහක් තියෙන්නේ. නමුත් දැන් මේ කොළඹ පරිසරයකට මේ වගේ කොස් ගහක් තියෙනකොට ඒකේ හෙවණෙන් උපරිම ප්‍රයෝජනය ගන්න තමයි අපි ඇන්තූරියම් මල් පාත්තියක් එතෙන්ට ඇලොකේට් කරලා තියෙන්නේ. දැන් ඇන්තූරියම් මල් පාත්තියෙන් පස්සේ මේ ගාඩන් එකේ ගොඩක් ප්‍රයෝජනවත් ශාක. දැන් ගොඩක් ගාඩන් එකක සාමාන්‍යයෙන් කෙසෙල් ගහක් තියෙන්නේ නැහැ. නමුත් මේ ගාඩන් එකේ කෙසෙල් පඳුරක් පවා තියෙනවා. ඒක හැබැයි හොඳට ක්ලීන් එකට පෙබල්ස් දාලා වටින් බෝඩරයක් දාලා තමයි වෙන් කරලා තියෙන්නේ. එතනින් එහා පාත්තිය තියෙන්නේ සාමාන්‍යයෙන් පළතුරු වර්ගත් ඊළඟට මේකේ වැටෙන කොළ එහෙම කොම්පෝස්ට් බින් එකකට දාලා ඒක මේ වගාවටම යොදා ගන්නවා. දැන් මෙතන අනිත් මල් පාත්තියට සිල්බර වැටක් විදිහට යනවට අමතරව මේ හොඳට මේ ශාකවල පළබරින් ඕගොල්ලන්ට පේනවා. දැන් මේකේ ගත්තොත් මේ වස විස මොකුත් නැතුව ලස්සනට මේ ඇඹරෙල්ල ගඩි ඊට පස්සේ ඊට එහා පැත්තේ මෙතන දොඩම් ගහක් තියෙනවා, රඹුටන් පැලයක්, කාමරංක ශාකයක්. ඉතින් මේවත් ගෙඩි පිරෙන්න එනවා. දැන් මෙතන මේ peer ගහේ වුණත් අපි බැලුවොත් ගෙඩි ගොඩක් හැදිලා තියෙනවා peer ශාකේ වුණත්. ඉතින් මේ ගෙවැත් ඒ කියන්නේ මේ ඉඩකඩේ ලස්සනට මෙතන arrangement එක කියන්නේ පළතුරු වර්ගත් ඊට අමතරව තව මේ මෙතන තියෙනවා කුරුඳු ඒ වගේ බෝග ඊට අමතරව දැන් මෙතන ගත්තොත් මේ තියෙන කොහොඹ ශාකයක්. ඉතින් මේවා කොහොඹ ගහක් වගේ Tamange ගෙවත්තට තියෙනවා නම් ඒකත් වාසනාව ගෙන දෙන දෙයක්.
ඊට අමතරව දැන් අපි ගත්තොත් මෙතන මේ ලොකු ගහේ ඔය දැන් උනත් හොඳින් ඇහෙනවා කුරුල්ලෝ. මෙතන කුරුල්ලෝ බිත්තර දාලා පැටව හදලා මෙතන මේ කොණ්ඩ කුරුල්ලෝ ජෝඩුවක් ඉන්නවා මේ ගහේ. දැන් අපි මේ කොණ්ඩ කුරුළු ලන්ට අමතරව මේ ගහ අපි යටින් බැලුවොත් මේකේ පේන හොඳට කොස්. ඒ කියන්නේ මේ අතින් කඩන්න පුළුවන් තරමට දැන් Tamanගේ අතේ උසට මේ කොස් ගෙඩි තියෙනවා. ගහේ නගින්න නැතුව කොස් පොලොස් ඒවා Tamanගේ ගාඩන් එකෙන්ම අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ගාඩන් එකෙන් මං හිතනවා ඕගොල්ලෝ ගෙදරටත් ලස්සන්ට ගාඩන් එකක් ඩිසයින් කරගන්න අයිඩියා එකක් එන්නේ නැති කියලා. ඉතින් අපේ ගාඩන් එකේ YouTube channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට අපි මේ විදිහට අලුතෙන් දාන videos ඕගොල්ලන්ට notifications විදිහට ගෙන්න ගන්න පුළුවන්. Thank you very much.